හෙලෝ ගයිස් කොහොමද ඉතින් මේ අද මම ඇවිල්ලා ඉන්නේ හන්තානට. හන්තානි බර්ඩ් පාක් එක බලන්න ඇවිල්ලා ඉන්නවා. අනේ මට බයයි. බය නෑ මාරුයි. මෙන්න ඉන්නවා මැමති. හෙලෝ ගයිස් කොහොමද ඉතින් මේ අද මම ඇවිල්ලා ඉන්නේ හන්තානට. හන්තානි බර්ඩ් පාක් එක බලන්න ඇවිල්ලා ඉන්නේ. දැන් නුවරට ඇවිල්ලා මේ පික්මි දාන්න තමයි අපි කට්ටිය ආවේ. අපි සෙට් එකේ ඉන්නවා හැමදාම එන කට්ටිය. තව කට්ටිය ඉන්නවා මේ පැත්තේ. මේ ගිහිල්ලා බලමු ඉතින් අතට ගිහිල්ලා බලමු කොහොමද මම ටිකට් ප්‍රයිස් එහෙම විස්තර ටික දාන්න. ගිහිල්ලා බලමු. සංකයිගේ යාළුවෝ. ඔයාලා මොකද හිතන්නේ අද අපි බර්ඩ් පාක් එක බලන්න ආව එක ගැන? හොඳයි. නිම්මියක් මොකද හිතන්නේ? හොඳ අත්දැකීමක්. තාම බැලුවෙත් නෑ ඕම බලන්නකො ඉතින්. හොඳ අත්දැකීමක්. මෙතන ෆොටෝස් ගන්න ඔන්න තියෙනවා මේක. ඔව්. අපි ආව බර්ඩ් පාක් එක ඇතුළට. ටිකට් එකක් මේ ඇඩල්ට් ටිකට් එක 700යි. පොඩි අයට භාගයක් වෙන්න තියෙන නම් ඇහුවේ නෑ ප්‍රයිස් එක. එත්තිම මෙතන මේ මැකෝ ගිරව් ටිකක් ඉන්නවා. මේ ඊට පස්සේ මෙතන බර්ඩ් පාක් ලබා ගන්න පුළුවන් සේවාවන් මෙතන දාලා තියෙනවා. එන්ට්‍රන්ස් එක ළඟම මේ පොඩි රෙස්ටුරන්ට් එකක් තියෙනවා. ඉතින් කෑම එහෙම ගන්න පුළුවන්. ප්‍රයිස් එක කොහොමද දන්නේ බලමු උඩට ගිහලා අපි දැන් මොනවද කන්න හදන්නේ මෙතන. මෙතනින් කන්න ගත්තා ඉතින් මේ පොඩි පොඩි දේවල් ටිකක්. ඒක කාලා දැන් බහට ගන්න ඕනේ. අපි දැන් කාලා එහෙම යන්නේ උඩට. මෙතනින් තමයි යන්න තියෙන්නේ. ඊළ බලමු කුරුල්ල ඉන්නවද කියලා. බුදු සෙකුව දෙක. අපි දැන් ඇවිල්ලා ඉන්නේ ජුරාසික් වර්ල්ඩ් එකට. ජුරාසික් වර්ල්ඩ්. දෙන්න ඉන්නවා. අපි උඩ පිහාට
ඕ මාරෙන් අල්ලගත්තා මම. මෙන්න ඉන්නවා මැමත්. නෑ නෑ අන් හරිය ගාන කඩන්න යන්න ගියා. හොම්මේ. එතන සතර දෙන්න ටිකට් එක. උඩට. මෙතන පොඩි ඇඩ්වෙන්චර් මේ වගේ තියෙනවා. ෂූට් කරන්න පුළුවන් මාංශ කිඩ්ස් පාක් එකක් තියෙනවා. ධර්ම කලාපීය හොඳට දෙන්නෙක් ඉන්නවා. view point එකක්. පුළුවන්
පොඩු ටිකක් දෙයක් වීඩියෝ කරන්න. අම්මට පස්සේ දෝ වීඩියෝ කරන්න. ඒ මගේ කරෙත් එක ඉන්නවා කොට කනවා. අනේ මට බයයි. බය නන්නේ අමාරු අනේ ඔත කනවා. ඌ යන්නල්නේ. පොඩි ගැට්ටිය අඩේ මගේ කරේ එකෙක් ඉන්නවා ගයිස් අපි බර්ඩ් පාක් එක බලලා ඉවරයි දැන් යන්න තමයි යන්නේ කුරුල්ලන් ෆීඩ් කරන්න එහෙමත් පුළුවන් ෆීඩ් කරලා ෆොටෝස් ගන්න පුළුවන් මේ එතන කුඩු ඇතුළට දාන මැකෝස්ලා වගේක් ඉන්නවා ඒ වීඩියෝස් ටිකක් මම දාලා තියෙන්නේ ආයි vlog එකකින් හම්බ වෙන සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න කියලා